ආයුබෝවන් මගේ චැනල් එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. මේ තියෙන එහා පැත්තේ නයි මිරිස් වගාව පොලි ටනල් එක ඇතුලේ. ඉතින් මං ඔයාලව එක්කන් යන්නේ ගං කුකුල් කූඩේ පෙන්නන්න. ඔයාලව එක්කන් ගිහිල්ලා කොහොමද මම ගං කුකුල් පාලනයක් කරන්නේ, ලාභ ලබන්නේ කොහොමද කියලා කියලා දෙන්න. ඉතින් මඤ්ඤොක්කා, මුරුංගා, තනකොළ වර්ග ඒ වගේ කුකුලන්ට ආහාරයට දෙන්න පුළුවන් දේවල් මම හදාගෙන තියෙනවා. ඉතින් ඔයාලටත් පුළුවන් නිවිතිය, ගොටුකොළ, මුගුණු වැන්න ඒ වගේ දේවල් හදාගන්න. ගෙදර ආහාරයටත් හොඳයි, සත්තුන්ට දෙන්නත් වටිනවනේ. මේ තියෙන කුකුල් කූඩේ. ඔයාලට පේනවා ඈතින් කුකුල් කූඩේ තියෙනවා. ඉතින් මේ වට කරලා තියෙන්නේ සත්තුන්ගෙන් ආරක්ෂා කරගන්න. මේ සත්තු එළියට එනවටත් එළිය සත්තු ඇතුළට යනවට. මෙන්න මේ වගේ පොඩි ගේට්ටුවක් දාගෙන තියෙනවා. සම්පූර්ණ ඉවතලන දේවල් වලින් හදාගෙන තියෙන්නේ. පුටුවක් තියලා තියෙනවා මට හවසට ඇවිල්ලා ඉඳගෙන ඉන්න. මේකේ තියෙන සිප්පි කටු කුඩු කරලා. එතකොට එයාලට අවශ්‍ය වෙද්දී ඒව කනවා. ඉතින් බලන්න මේ කුකුල්ලෝ ටික ලස්සනට ඉන්න හැටි. මේ වගේ ගං කුකුල් පාලනයක් ඔයාලට කරන්නත් පුළුවන්. ඉතින් අර ඇතුලේ කූඩවල කට්ටිය බිත්තර දානවා. බිත්තර මේ වෙලාවෙත් තියෙනවා. ඉතින් මගේ චැනල් එකේ ගං කුකුල් පාලනය ගැන ගොඩක් වීඩියෝ දාලා තියෙනවා. මේ අඩු වියදමෙන් හදපු කූඩයක් තියෙන්නේ. ඔයාලටත් මේ දේ මේ විදිහටම කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට අවශ්‍ය නම් බිත්තර රක්කන මැෂින් එකක්, ගම් බිත්තර, ඊට පස්සේ බ්‍රූඩරයක් සඳහා අවශ්‍ය කරන දේවල්, ඒ ටික මට ඔයාලට දෙන්න පුළුවන්. මං පැකේජ් එකක් හදලා තියෙනවා 16500යි. එතකොට කුරියර් චාර්ජ් එක ඔහෙන් ගෙවලා ගන්න ඕන. රුපියල් 2000කට අඩු වැඩි ගාණක් යන්නේ. ඉතින් මේ වගේ කරගන්න පුළුවන්. ඉතින් සාමාන්‍යයෙන් නෝමලි, ඒ කියන්නේ නෝමල් ලොකු වියදමක් දරන්න නැතුව මෙන්න මේ වගේ කරගන්න පුළුවන්. මේ වටේට මාළු දලක් එලාගෙන තියෙන්නේ. ඉතින් මම ඇවිල්ලා බිත්තර රක්කන මැෂිමෙන් හදාගත්තු පැටවු ටිකක් ඉන්නවා. මං ඔයාලට පෙන්නන්නම් ඕම් බලන්න. මෙයාලා කොච්චර හොඳට ඉන්නවද කියලා. ඔය එළියට එන්නේ. ඔව්. මේ පැටව් මේ හොඳට පහුරු ගගා කෑම කාලා මේ මං පිටිනුත් කෑම දෙනවා. මොකද මෙතන වට කරලා තියෙන ප්‍රමාණයම මෙයාලට කෑම හොයාගන්න නෑ. අවශ්‍ය සේරම හොයාගන්න බෑනේ 100 100ක්. ඒ නිසා පිටින් කෑම දෙනවා. ඒකට තමයි මං මඤ්ඤොක්ක කොළ, මුරුංග කොළ එහෙම හදලා තියෙන්නේ. දැන් මගේ ඔය පොඩි බජිරි වගාවක් ඒ වගේ දේවල් මං කරනවා මෙයාලට කෑම දෙන්න. බැරිම අවස්ථාවක් වුණත් මං කඩෙන් ගෙනල්ලා කලවම් කරලා දෙනවා. ඉතින් මේ ගං කුකුල් පාලනයක් අපි හරියට ඉගෙන ගත්තොත් අපිට ලාභදායී. සාමාන්‍ය කිකිලියෝ 60ක් විතර හදනවා කියන්නේ දවසට රුපියල් 1000ක් කියන එක නෝමල් හොයන්න පුළුවන්. මේ ඉතින් channel එක subscribe කරලා තියාගන්න. තවත් වීඩියෝ එකකින් හම්බ වෙන්න බලාපොරොත්තු වෙන අතර සමු ගන්නවා. මගේ WhatsApp number එක 070 48 666 070 48 666. ඒකට මේ WhatsApp message එකක් දාන්න සම්පූර්ණ විස්තරයක් මං ඔයාලට කියලා දෙන්නම්. තවත් වීඩියෝ එකකින් හම්බ වෙන්න බලාපොරොත්තු වෙන අතර සමු ගන්නවා. ඔයාලට ජයෙන් ජයම වේවා.